මෝර්නිං බොයිස් ඉතින් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ඉතින් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ thumbnail එකේ තිබ්බ විදියටම කොහොමද account එක ආරක්ෂාව වැඩි කරන්න කියලා. මම මේ කියන්නේ යන්නේ Google account එක. ඔයගොල්ලන්ට මේ ටොප් අප් කරගන්න ඕන නම් මගේ ටොප් අප් මේ ලිස්ට් එක තියෙනවා. මේ ටොප් අප් කරගන්න ඕන වෙලාවක ඔන්ලයින් ඉන්නේ පැය 24ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඔන්න දැන් අපි කියලා දෙන්න හදන්නේ. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට. ඔන්න ඉතින් මේ තියෙන්නේ කියපු විදියට දැන් අපි හිතමුකෝ ඔයගොල්ලෝ ඇකවුන්ට් එකට කවුරු හරි ලොගින් වෙලා කියලා. දැන් අපිට එයාව අයින් කරගන්න බෑ. ඊට පස්සේ මේ මෙතන තියෙනවා නේද? ඉතින් බොයිස් ඒ ලොගින් වෙලා ඉන්න එක්කෙනා ඉතින් අයින්. ඉතින් බොයිස් ඒ ලොගින් වෙලා ඉන්න එක්කෙනාව අයින් කරන්න පුළුවන්. මේ අපිට මෙතන තියෙනවා පේන්න මේ අයිනේ සිකියුරිටි කියලා එකක්. මේ අන්නේ සිකියුරිටි කියන එකට යන්. මේ තියෙන්නේ මෙතන සිකියුරිටි කියලා එකක්. අන්න ඒකට අපි යන්න ඕනේ. ඒ සිකියුරිටි කියන එකට ගියාට පස්සේ පොඩ්ඩක් වෙලා ඉන්න. මෙතන සිග්නල් හරියට හවු වෙන්නේ නෑ. හැමෝම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඊට පස්සේ ඒකෙන් යටට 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 යද්දි මෙතන තියෙනවා ඇඩ් ෆෝන් නම්බර් කියලා. අන්න ඒකට ඔයගොල්ලන්ට කැමති ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ වැඩ කරන ෆෝන් නම්බරයක් දෙන්න. ඊට පස්සේ මේ මෙතනට තියෙනවා ඇඩ් ඊමේල් කියලා. මේ තියෙන්නේ ඇඩ් ඊමේල් ඇඩ්‍රස් කියලා. අන්න එතනටත් මේ ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතෙන ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ මේ යටට ගියාට පස්සේ මේ මෙතන තියෙනවා මේ ෆෝන් ගහලා කීයක් ඉන්නවද කියලා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. මගේ මේක නම් Huawei එකක්. මොකද මේ ඇකවුන්ට් එක මේ මම මේ හදපු පර්සනල් එකක්. ඒ හින්දා මේක නම් ඉතින් කට්ටිය නෑ. ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එකට කවුරු හරි ආවොත් අන්න ඒක කරන්න. දැන් පොඩ්ඩක් ඉන්න. හැමෝම වීඩියෝ එක ලයික් එකක් දාන්න. බැනලා හරි කමක් නෑ කමෙන්ට් එකක් දාන්න. මෙන්න මෙතන යට තියෙනවා ෆෝන් වර්ග ගොඩක්. මේන් මෙතන. අන්න එතන මේ ෆෝන් වර්ග. අන්න ඒ ෆෝන් වර්ග වලින් Tamanට කැමති එකක් මෙන්න මෙහෙම ඔබලා ලොග් අවුට් කරත හැකි. මෙන්න මෙහෙම ගිහින් එයාගේ ෆෝන් එක රීසෙට් කරන්නත් පුළුවන්. මම මේ කියන්නේ දන්නේ නැති අයට ඇකවුන්ට් නම් එහෙම උස්සන්න එපා. මේ මෙන්න මෙතනින් try and තෝන් දීලා ඔයගොල්ලන්ගේ ඊමේල් එක දීලා යත හැකි. ඊට පස්සේ එතන එනවා සිං ලොග් අවුට් කියලා එකක්. ඒක දුන්නාට පස්සේ හරි. ඊට පස්සේ තව දෙයක් තියෙනවා. පොඩ්ඩක් ඉන්න. මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාලට දැන් පාස්වර්ඩ් එකක් එහෙම චේන්ජ් කරන්න පුළුවන් ඕනේ නම් මෙන්න මේ යටට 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 යද්දි මේ තියෙන්නේ මේ මෙතනින් Tamanට කැමති නේම් එකකුත් මාරු කරගත හැකි. මට ඉතින් මාරු කරන්න ඕනේ නෑ. තියෙන එක හොඳයි. ඊට පස්සේ මේ යද්දි මේ යට තියෙනවා පාස්වර්ඩ් කියලා එකක්. මෙන්න මෙතන පාස්වර්ඩ්. ඒක ඔබුවට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් පාස්වර්ඩ් මාරු කරත හැකි. අන්න ඒවා මේවා කරත හැකි. ඔන්න ඕක තමයි ඉතින් අද වීඩියෝ එක. හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා බැනලා හරි කමක් නෑ. කමෙන්ට් එකක් දාගෙන යන්න. ටොප් අප් කරන්න ඕනේ කට්ටිය මැසේජ් එකක් දාන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරේ තියෙනවා. ලෝගෝ හදන්න ඕන කට්ටියත් එහෙමම තමයි මැසේජ් එකක් දාන්න. එහෙනම් බයි බයි. අපි ගිහින් එන්නම්.